ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාට. SK Vehicle Sale YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලට හදිස්සියෙන් විකිණීමට ඇති වාහන 10ක් ගෙනාවා. බලමු එහෙනම් ඒ වාහන 10 මොනවද කියලා. අඩුම මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අද මං ඔයාලට අංක එකට ගෙනාවා 1991 ගෙන ලද 54 Mitsubishi double cab එකක්. මේ කැබ් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 1995 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කර ඇත. පොත්පත් නිරවුල්ව ඇත. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. අලුතෙන් තමා මේ වාහනය ප්ලේන් කරලා තියෙන්නේ. කිසිම අඩුපාඩුවක් නොවි වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ ඩබල් කැබ් එකේ ඒසිත් හොඳම තත්ත්වයේ වැඩ කරනවා. දැනට මේ වාහනේ තියෙන්නේ හම්බන්තොට ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 52,50,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 93 51 51 පහත දුරකථන අංකයට. අංක දෙකට මම ඔයාලට ගෙනාවා 1993 ගෙන ලද 300 ඩෑෂ් Toyota car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. 1300 cc engine ධාරිතාවක් ඇති මේ කාර් එකේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දුර ධාවනයටත් හොඳ තත්ත්වයේ ඇත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. මේ කාර් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය තියෙන්නේ දෙහිවල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 29,50,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 077 33 66 999 දරන දුරකථන අංකයට. අංක තුනට මම ඔයාලට ගෙනාවා VI කාණ්ඩාංකයේ 135 Discovery bike එකක්. මේ බයික් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇත. දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ ඇත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ බයික් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. තෙල් ටැංකියත් ඔරිජිනල් තත්ත්වයේ පවතිනවා. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතින අතර මේ බයික් එක දැනට තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 3,60,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 072 60 95 831 දරන දුරකථන අංකයට. අංක හතරට මම ඔයාලට ගෙනාවා 2018 ගෙන ලද කොළ පාට 4 ස්ටෝක් ත්‍රිවිල් එකක්. මේ ත්‍රිවිල් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. අලුතින් තමා මේ වාහනය ප්ලේන් කරලා තියෙන්නේ. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ 4 ස්ටෝක් ත්‍රිවිල් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනේ තියෙන්නේ අනුරාධපුර කහටගස්දිදිය ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 16,50,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 077 411 83 24 දරන දුරකථන අංකයට. අංක පහට මම ඔයාලට ගෙනාවා 2001 ගෙන ලද Hyundai car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2005 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ කාර් එක කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ කාර් එක පවතින්නේ කොළඹ ප්‍රදේශයේ. මේ කාර් එකේ තුන්වෙනි අයිතිකරු මොහු විය. මුළු වටිනාකම වන්නේ 33,50,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 074යි 37යි 090යි 54 දන දුරකථන අංකයට. අංක 6ට මම ඔයාලට ගෙනාවා Toyota Corolla CE 110 වර්ගයේ කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇත. දිරුම් කිසිවක් නොමැත. ඒසිත් හොඳම තත්ත්වයේ වැඩ කරනවා. සීටුත් හොඳම තත්ත්වයේ ඇත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය තියෙන්නේ හම්බන්තොට ප්‍රදේශයේ. මුල් වටිනාකම වන්නේ 30,75,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. 26,000ක් ෆිනෑන්ස් එකෙන් ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076යි 677යි 86යි 57 දරන දුරකථන අංකයට. අංක 7ට මම ඔයාලට ගෙනාවා 1994 ගෙන ලද 253 ඩෑෂ් ඩොල්ෆින් වෑන් එකක්. මේ වෑන් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. බොඩි එකත් හොඳ තත්ත්වයේ ඇත. බොඩි පිහිලුත් හොඳම තත්ත්වයේ ඇත. දිරුම් කිසිවක් නොමැත. සීට් එජෙක්ටබල් සීට් ඇති අතර සීටුත් හොඳම තත්ත්වයේ පවතිනවා. ඒසිත් වැඩ. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 1998 වර්ෂයේ. මුළු වටිනාකම වන්නේ 79,50,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 072යි 323යි 90යි 70 දරන දුරකථන අංකයට. අංක 8ට මම ඔයාලට ගෙනාවා 2011 රෙජිස්ටර් කරන ලද YP කණ්ඩායමේ කොළ පාට 4 stroke three wheel එකක්. මේ ත්‍රී වීල් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇත. දිරුම් කිසිවක් නොමැත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වීල් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනේ තියෙන්නේ මතුගම ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 12,90,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. 290,000ක් තියෙනවා නම් නිවසට රැගෙන යාමේ හැකියාවක්ද ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 070යි 14යි 78යි 02යි 4 දරන දුරකථන අංකයට. අංක 9ට මම ඔයාලට ගෙනාවා JF කාණ්ඩාංකයේ 2001 ගෙන ලද කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2004 වර්ෂයේ. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇත. දිරුම් කිසිවක් නොමැත. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ ගම්පහ දොම්පේ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 43,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 070යි 42යි 55යි 645 දරන දුරකථන අංකයට. අංක 10ට මම ඔයාලට ගෙනාවා 2010 ගෙන ලද ඩිමෝ වට්ටා ලොරියක්. මේ ලොරියත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර බර ඇදීමටත් හොඳ තත්ත්වයේ පවතිනවා. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2011 වර්ෂයේ. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ ලොරියේ කිසිම අඩුපාඩුවක් නොමැත. බොඩි එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. දිරුම් කිසිවක් නොමැත. මේ වාහනය දැනට තියෙන්නේ මාතලේ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 10,50,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 070යි 34යි 02 213 දරන දුරකථන අංකයට. මේ වගේ අඩුම මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. SK Vehicle Sale YouTube channel.